තුලා ලග්නය. තුලා ලග්න හිමි ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කාරණා කීපයක් තියෙනවා. විශේෂයෙන්ම තුලා ලග්න හිමි ඔබට ඔබ උසස් අධ්‍යාපනය ගැන හිතුවනම්, ඔබ විවාහයක් ගැන හිතුවනම් අන්න ඔබට සුබ කාලයක් වෙනවා. අධ්‍යාපනය සහ ඔබ විවාහය ගැන වඩා සැලකිලිමත් වෙන්න. ඔබ ගන්න තීරණ නිසා ඔබේ ජීවිතයම අඳුරු වෙන්න පුළුවන්. හදිස්සි තීරණ ගන්න එපා. ඔබ විවාහයකට යනවා නම් හොඳට හොයලා බලලා කටයුතු කරන්න. ඔබ අධ්‍යාපනය හදාරන කෙනෙක් නම් ඔබට උසස් අධ්‍යාපනයට අවස්ථාව ආවොත් ඒක මගහැර ගන්න එපා. ඒ වගේම තමයි ඔබට ගෙදරින් පිට වෙන්න වෙයි. ගමෙන් පිට වෙන්න වෙයි. සමහර විට රටින් පිට වෙන්න වෙයි. ඔබ ඒ තීරණය ගන්න. ඔබේ ජීවිතයම ස්වර්ණමය කාලයක් වෙනවා. ඔබ ඉන්න සීමාව තුලින් ඉවත් වුණොත්. ඒ නිසා අපි හිතනවා තුලා ලග්නයටත් මධ්‍යස්ථ වශයෙන් ප්‍රතිඵල තියෙනවා. හැබැයි ඔබ ගන්න තීරණය මත තමයි ඒ සියල්ල සිද්ධ වෙන්නේ. ඔබ බැහැයි කියලා ඉඳලා පසු බැස්සොත් එහෙම ජීවිතේම අඳුරු වෙන්න පුළුවන්. ඒ නිසා තීරණ ගන්නකොට හොඳට හිතලා තීරණ ගන්න.